දෙමව්පියනි අධ්‍යාපනක් කියන්නේ දරුවනි අද අපි අලුත්ම අධ්‍යාපන සංකල්පයක් කරෙහි ඔබේ අවධානය යොමු කරනවා අපි ඉන්නේ නව සියවසක තාක්ෂණයේ මුහුපුරා ගිය කාලයක ඉන්නේ එතකොට අධ්‍යාපනයත් ඒ ඔස්සේ වෙනස් වෙන්න ඕන එහිදී ප්‍රබලම අධ්‍යාපන සංකල්පයක් තමයි අධිවේගී ඉගෙනුම කියන එක මේ අධිවේගී ඉගෙනුම සංකල්පයේදී එහෙම සංකල්පයක් මේ ලෝකේ එන්නේ මේ බුද්ධිමය පරාසයන් හරිම පළල් බුද්ධිය කියන එක හිතා ගන්න බැරි වෙන අවුරුද්දෙන් අවුරුද්ද දියුණු වෙනවා එදා තිබුණේ බුද්ධි පරාසයට වඩා අද බුද්ධි පරාසය ගොඩක් අධිපදින දරුවෙක් වැඩි හිටිපදින දරුවෙක් ඊටත් එහා ගිය බුද්ධි පරාසයක් තියෙන්නේ ඒකෙදි ඒ බුද්ධි පරාසයේ ප්‍රබල වෙන්නේ තාක්ෂණයත් එක්ක මේ මොළයේ නියුරෝන සිස්ටම් එක මුසු වෙනවා ඉතින් ඒ තුල එදා දැන් අධ්‍යාපන අපි වැඩි හිටිය විදිහට අපි හිතනවට වඩා මහා පළල් විදිහට දරුවන්ට හිතන්න පුළුවන් වෙනවා. එතකොට ගුරුවරු වෙනස් වෙන්න වෙනවා. ගුරුවරු හිතන ආකාරයට දරුවන්ට හිතන්න කියොත් සාම්ප්‍රදායික වෙන දරුවා. එයින් ඔබට දරුවා යන ක්‍රමයකට යන්න ඕනේ. එතකොට ගුරුවරුන්ට සිද්ධ වෙනවා ෆැසිලිටේටර් කෙනෙක් මග පෙන්වන්නෙක් වෙන්න. එයාට thinking process එක ගුරුරේ වැඩි කළා මේ දන්න දේ උගන්වන්න යන්න නරකයි. මේ දරුවාගේ thinking process එක තේරුම් අරගෙන එයාගේ බුද්ධි පරාසය තේරුම් අරගෙන ඒ තුල දරුවාට වේගෙන් ඉස්සරහට යන්න කරන පරිසරය හදන්න වෙනවා. එතකොට ඔය අවුරුදු 11ක් අධ්‍යාපනයේ O level කරන්න අවුරුදු 5ක් primary education එහෙම නැහැ. එක් එක් දරුවන්ගේ විභව්‍යතා හැකියා ඒගොල්ලන්ගේ ශක්තියන් අරගෙන වේගෙන් ළමයා ඉස්සරහට යන්න ඕන. වේගෙන් ගිහිලා ඉක්මනට මේ රටේ තීරණ ගන්න තරුණයෙක් විදිහට නැත්නම් යෞවනයෙක් විදිහට එන කාලෙදී මේ දරුවා මහාචාර්යවරයෙක් වෙන්න ඕනේ ආචාර්ය කියන්නේ උපාධිය අරගෙන රටට දෑයට දෙයක් දෙන කෙනෙක් වෙන්න ඕන. ඉතින් මේක තමයි අධිවේගී ඉගෙනුම කියන සංකල්පය තුළ මූලික හරයන්. අපි අද මේ ගැන කතා කරමු. අතරමනස ඔය ආශ්‍රගාව කියනකොට මට මතක් වුණේ මේ ළඟදී මම රූපවාහිනියේ හෝ මොකක්ද YouTube එක බලනකොට ඒ එක විද්වතෙක් යා කියනවා පොඩි කාලේ යාට මේ රේඩියෝ එක ඇතුලේ මිනිස් ඉන්නවා කියලා හිතුණලු. ඔව් මේ 70 දශකයේ කෙනෙක් අපිටත් හිතෙලා තියෙනවා. එතකොට එහෙම හිතනකොටම අපිට අහන්න කෙනෙක් එතුමාට හරි අපිට හිතුණත් මේක ඇතුලේ කවුද ඉන්නේ කියලා හොයන්න අවස්ථාවක් තිබුණා. එතකොට භෞතික විද්‍යාව ගණිතේ අපේ රටේ ලොකු දියුණුවක් නැති කාලේ මේ 70 දශකයේ 80න් පස්සේ තමයි ටිකක් එහාට ආවේ. අපේ අඩු ගන්න ස්ලිට් එක තාක්ෂණික පීඨයක් විදිහට දැම්මෙත් 94න් පස්සේනේ ලංකාවේ මාළඹේ ताक्षण पोडक लंका आवे आवे अध्यापन ताक्षण इतकोट हेम हितनकोट याग संकल्प मेक वेन्नीर हब मे वेन सिस्टम मेक किया दंगशिने महागत विधिट कथा करना मे कल मेम हितुआ अने मट मेक या कल पशुतवी मकना मे लमाइंट नवेन्नो हेमन मे अदिवेगी लमाइ ගුරුවරයා විදිහට ළමයින්ගේ ඔබට ගිහිල්ලා අපේ මේ ආකෘතිය තුර අර ළමයට වැඩි කෙරුවොත් එතන අධිවේගී ගුණමක් ඉන්නේ නැහැ නේ. දැන් වෙලා තියෙන්නේ අපි හදන්නේ උගන්වන්නනේ. මම අපි මිලිසලා කතාරා. උගන්වන්නම බෑ. උගන්වන්න හිතනවා නම් ඒක තමයි අපි කරන ලොකුම වැරද්ද. ළමයින්ට සර් කියනවා වගේ ෆැසිලිටේටර් කෙනෙක් පහසුකම් සපයන රයිට්. මෙන්න මේක කරලා බලන්න. ඔයා පුළුවන් නම් මෙන්න මේ කැල් ටික එකතු කරලා ත්‍රිකෝණයක් හදන්න කියලා අපි දුන්නේ සර් මම අපේ වර්ක්ෂොප් එකේ දුන්නම අන්න ළමයි හදුණා. එතකොට අර ස්මාර්ට් කියන කතාවට එනකොට එයා හරියට අංශක 60 කෝණය තේරුම් අරගෙන ඒක මේ කෑල්ලේ කොහෙද තියෙන්නේ කියලා හොයලා එහෙනම් ඒවා මුළු වලට එනවා තීරණය කළා. අර ස්මාර්ට් ලර්නින්ග් එක දෙන්න දෙනවා. අර වින්මැක්ස් පරිශන මධ්‍යස්ථානයේ හරහා අපි කරන වැඩසටහන් වල අපේ මූලික එකක් තමයි ස්මාර්ට් ක්ලාස්රූම් කියන එක. ප්‍රධාන එකක් තමයි මේ අධිවේගී ගුණම කියන එක. එතකොට මේ අධිවේගී ඉගෙනීමේදී අපි ඒ දරුවාගේ බුද්ධි පරාසයන් ගැන අපි ගොඩක් හිතනවා. එතකොට මේ බුද්ධි පරාසයන් ඉක්මනට මේ දියුණු කරන්න අවශ්‍ය පරිසරය හදනවා. එතකොට අපි ටීචර්ස්ලා විදිහට නැත්තම් මග පෙන්වන්න විදිහට අපි ඉස්සෙල්ලට වඩා අපිට වගකීම් වැඩි. අපි ගොඩාක් ෆැසිලිටේටර් විදිහට දේවල් නිර්මාණය කරනවා. හදන් එනවා. ළමයිට නිර්මාණය කරන්න අවශ්‍ය බේසික් දේවල් දෙනවා. එතකොට ඒ තුල ළමයාට මෙතන පරිශනාගාරයක් මෙතන නිරීක්ෂණාගාරයක් ගවේෂණයන්ට
එයාලව යොමු කරන මධ්‍යස්ථානයක් අර thinking process එක කියන්නේ මතු වෙනවා බුද්ධි පරාසයන් පළල් වෙනවා අර ඒගොල්ලන්ගේ තියෙන විභව්‍යතාව මතු වෙන විදිහ අපි ඉගෙනුම් පරිසරයක් ඇති කරනවා ළමයි ඉගෙන ගන්න. ඔව් අතරමස මේකෙදි වෙන්නෙම දෙමාපිය හොඳට හිතන බහුවිද බුද්ධිය. ඒ ළමයේ අපි මේ ශ්‍රවණය කරලා අපි කියන දේ අහන් ඉදිරි ඉගෙන ගන්න 120යි මං හිතන්නේ. මම ප්‍රතිශත 120 වල බෑ. ඒක තමයි අපි කියන හොඳ ළමයි කියලා මේකොල්ල කියන්නේ. ආහාර ෂෝක් කියලා මම ඔයාලට බෑ කියලා. ඒ ළමයා ඒක නෙවෙයි ඉගෙන ගන්න. යා වෙනත් පංචේන්ද්‍රිය ඒ වෙනත් ඒක ආවයව භාවිතා කරාම තමයි යාට හොඳ අධ්‍යාපනයක් ලබා ගන්න පුළුවන්. සමහරට යාළුවෙක් එකතු වෙලා වැඩ කරනකොට දේවල් අල්ලනකොට තමයි යාට හොඳට ඒක පැහැදිලි වෙන්නේ. ඒක නිසා අපි මේ मल्टिपल इंटेलिजें कियन एक अभी अपे खांदूर वाले अपे बिन्वेस्ट आयतने रिसर्च वाले अभी यूज कराने तो कोट एक अतः मैं अभी मातू करेगा मातू करेगा ने ओ तो कोट आप इतना लम्हे आगे आरे बुद्धि परासे यान पीली बंदे वो हरी में इवन अब वो देख के ना तो कोट आप इतने ना दारुगा इगेने करने मेथड्स इगेनु क्रम एक ना एक विधि बहला देखला अत दबाला क्या ये इगनु रटाव तेरूंगा नोने अभी मुल विशेष नवयाऊने खाई पास गुडाकलाट अपीठ हमें हाईम पास लाइन तो एगो इगन गान क्रम अभी ताम पास अंदर गान तो अभी एक अभी एगोलांट मे उदौ कराने मग पेन्ना गाइड कराने इतकोट लमेट तेरे नो අපි ට්‍රැක් එකකට වැටුණා. ඔව්. අපි දැන් ඒගොල්ලෝ වේගෙන් යනවා ඉස්සරහට. ඔව්. ඒක සර් අපි දැන් මම නිකන් අද පොඩි ගැටලුවකුත් මේ බලනට ආසයට හදන්න මම දෙන්නම්. අපි හැම ළමයෙකුම ග්‍රේඩ් 8 9 වෙනකොට 9 වසරනකොට ඉගෙන ගන්නවා පහේ දෙවනි බලය වර්ගය කියන සංකල්පය. ඔව්. බලය දර්ශකය කියන එක. 6 දී පටන් ගන්න. දර්ශකය 9 දී ඉතින් ඕක පොඩ්ඩක් VG පදේට එනවා. ඒ දෙවනි බලය. අදහසක් නෑ ඒ දෙවනි බලයකම එච්චර ඒ දෙවනි බලය තමයි ඒක. පුළුවන් ඒ වැඩි කිරීමේ කියලා ලියන්න. ඊට හා මූච් කරන්න බෑ. හැබැයි ඒ සමානයි 10 නම් ඒ දෙවනි බලය 100යි. එහෙම අපිට උත්තර දිනනවා. දැන් ඕකේ ඒ දන B ප්‍රසාරණ කියලා එකක් තියෙනවා. ඒකේ ළමයි දන්නවා මෙතන ශිෂ්‍යව බලනවා නම් දෙමාපියෝ ගණිතයේ මතක නම් ඒ දන B වල සම්පූර්ණ වර්ගය කියන්නේ ඒ වර්ගයේ දන 2 AB දන B වර්ගය. ඔය සංකල්පය ඔක ඕන තරම් කරනවා. ළමයෙකුට ගාණක් දුන්නොත් මෙහෙම. මම ඒක ලියලා පෙන්නන්නම් කැමතිය හදලා එව්වත් කමක් නැහැ. අපි කියනවා X වර්ගය එකතු කිරීම y වර්ගය 7යි x 3ේ බලයයි y 3ේ බලයයි එකතු කරොත් 10යි මේ සංඛ්‍යාව මොනවා හරි x කියන්නේ ඉලක්කමක් y කියන්නේ ඉලක්කමක් ප්‍රශ්නය අහනවා x ධන y කියන්නේ කීයද ඔක තමයි අහන ප්‍රශ්නේ අක පෙන්නන්න මෙන්න මේ ප්‍රශ්නේ අපි අහන්නේ මේක ඒ කියන්නේ පළවෙනියට තියෙන x වර්ගය එකතු කිරීම y වර්ගය 7යි සමානයි 7යි දෙවෙනියට තියෙන x වල තුන්වෙනි බලයයි වයසට අනුව තමයි බුද්ධිය දියුණු වෙන්නේ. එතකොට අපි සිලබස් එක බැලුවම හයෙන් ඉඳන් හය හතට එක ආකෘතියක් තියෙන්නේ. එතකොට හයේ දරුවට හයේ සංකල්පික ඉගෙන හතේ අටේ යන්න පුළුවන් මේ අධිවේගී ඉගෙනුම තුල. ඊගාට අපි ඊට පස්සේ ඒගොල්ලෝ යනවා 9 10 11 සිලබස් එකට. මේ යම්කිසි සිස්ටම් එකකට තමයි සිලබස් එක හැදිලා තියෙන්නේ. එතකොට ඒ දරුවා අර මූලික සංකල්ප ගොඩ නැගුවොත් එහෙම හරිම පහසුවෙන් සිලබස් එක යනවා. ඒ කියන්නේ අවුරුදු දෙකකින් පුළුවන් 6 ඉඳන් 11ට යන්න. දක්ෂම ඒ කියන්නේ IQ අවුරුදු දෙකක් අපි දෙකෙන් උනත් පුළුවන් යන්න පුළුවන්. අධිවේගී ඉගෙනුම තුල. මම කියන්නේ දැන් ඉන්න ළමයින්ට අවුරුදු 4කින් මේක සම්පූර්ණ මම ජාතික වැඩසටහනක් විදිහට කියන්නේ අවුරුදු 4කදී අපිට මේ තත්ත්වෙ ලගාග වියහගේ ළමයි ලංකාවේ 75%ක් නම් ඉන්නවා හරියට කරොත් ඔය කියන සංකල්පත් එක්ක හැබැයි පාසල වෙනස් වෙන්න ඕනේ පාසල වෙනස් නොවි ගුරුවරු වෙනස් නොවි දෙමාපියෝ හිතන විදිහ වෙනස් නොවි මේක කරන්න බෑ සමස්ත සමාජයේ මේ ඉගෙනුම් කියන එක අවබෝධ කරගෙන අපි මොනවද කරන්න කියන දැනට යන්න ඕනේ එහෙම නොත් වෙයි පාසල් හොයාගෙන යන මහා කරදරකාරී පීඩාකාරී වැඩකනේ දෙමාපියෝ ඉන්නේ මං හිතන්නේ ඒවා සහ මුලින්ම නැති වෙලා බොහොම ලස්සන අධ්‍යාපන සමාජයක් අපේ සමාජෙ බිහි වෙයි කියලා මම විශ්වාස කරනවා ඔව් ඒක තමයි දෙමාපියනේ අධ්‍යාපනක් නෙමෙයි ගැන හිතන්න ඔබ කැමති නම් අපේ පරිශනාගාරයට එන්න බලන්න අත්හදා බලන්න අපේක මේ දැනුම බෙදා ගන්න අපි සියලු දෙනාට ආරාධනා කරමු